ඊළඟ යෝජනාව එම අමාත්‍යාංශයේම මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව සඳහා වාහන අංක තහඩු මුද්‍රණය සැපයීම සඳහා වන ප්‍රසම්පාදනය. මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව වෙත වාහන අංක තහඩු මුද්‍රණය කර සැපයීම සඳහා ජාතික තරඟකාරී ප්‍රසම්පාදන ක්‍රමවේදය යටතේ ලන්සු කැඳෙව්වා. ලන්සුකරුවන් 4 දෙනෙක් ඉදිරිපත් වුණා. අදාළ ලන්සු සම්බන්ධයෙන් ඉහළ මට්ටමේ ස්ථාවර ප්‍රසම්පාදන කමිටුව සඳහා සහ ප්‍රසම්පාදන අභියාචන මණ්ඩලය විසින් ලබා දී නිර්දේශ මත පදනම්ව වසර 5ක කාල සීමාවක් සඳහා මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව වෙත වාහන අංක තහඩු මුද්‍රණය කර සැපයීමේ ප්‍රසම්පාදනය South Asian Technologies Private Limited වෙත පිරිනැමීම පිණිස ප්‍රවාහන මහා මාර්ග සහ නාගරික සංවරය ඇමතුමා ඉදිරිපත් කළ යෝජනාව කැබිනට් මණ්ඩලය අනුමත කළා. අටවෙනි කැබිනට් තීරණයටම සම්බන්ධයි. දැන් අපි දන්නවා මාස 8ක් තිස්සේ මේ අංක තහඩු සැපයීමේ කොන්ත්‍රාත්තුව පිළිබඳ ගැටලුව දිගින් දිගටම ඇදි ඇදි ගියා. වසර 25ක් තිස්සේම ඒකාධිකාරයක් තිබුණා එක් ආයතනයකට මේ වාහන අංක තහඩු සැපයීමේ කොන්ත්‍රාත්තුව මේ ලබා ගැනීම පිළිබඳව. එතකොට දැන් මේ අලුතෙන් South Asian Technologies Private Limited කියන ආයතනයකට මේ ප්‍රසම්පාදනය ලබා දීලා තියෙනවා. එතකොට මේකෙදි විශේෂිත ආරක්ෂිත ක්‍රමවේද ගණනාවක් ඇතුළත් කරනවා කියලත් දිගින් දිගටම සාකච්ඡාවට බඳුන් වුණා. මේ ක්‍රමවේදත් එක්ක මේ ලබා දෙන වාහන අංක තහඩු යුගලයට මීට පෙර වාහන හිමියන් ලබා දුන් මුදලට වඩා කොපමණ මුදලක් ඔවුන්ට වැය කරන්න සිද්ධ වෙනවද? මේ දෙක අතර ලොකු වෙනසක් තියෙනවද? කොහොමද ඒ සම්බන්ධව දැනගන්න පුළුවන්? නෑ, මේ තෝරාගත්ත සමාගමෙත් අංක තහඩුවේ තියෙන ක්වොලිටි එක පරීක්ෂා කරන්න ආයේ සිංගප්පූරුවට යවන්න තීරණයක් අරන් තියෙනවද කියලා දැනගන්න කැමතියි. හොඳයි. සාමාන්‍යයෙන් ඔය අවුරුදු 15ක් 20ක් විතර එක දිගටම 25ක් විතර මේක පමණක් නොවෙයි ඒකාධිකාරයක් හැටියට මේ කටයුතු කරපු සමාගම් වෙතින් මේ ප්‍රසම්පාදන ක්‍රියාවලිය සිදු වෙලා හුවමාරුවක් වුණාට පස්සේදී නේද යම් යම් ප්‍රමාදයන් ඇති වෙනවා. නමුත් ඒ ක්‍රමයට යා යුතු වෙනවා. එහෙම නැත්නම් මං කියන්නේ අර ඕක මේ රථ වාහන අංක තහඩු වල විතරක් නෙමෙයි ඕනෑම ක්ෂේත්‍රයක ඒක අත්දකින්න පුළුවන්. දැන් ඖෂධ ක්ෂේත්‍රයේ වුණත් සමහර එහෙම ආධිපත්‍යයක් දරාගෙන හිටපු සමාගම් වලින් වෙනස් සමාගම් වලට එහෙම ගියාම ඒ ඒ කරන වැඩ කටයුතු ප්‍රමාණයක් තියෙනවා. මේක බලශක්ති ක්ෂේත්‍රයේ නිතර දකින්න ලැබෙන එකක්. ඒ නිසාම සාමාන්‍ය ප්‍රසම්පාදන කටයුතු වලටත් මේක අලුත් කොන්දේසියක් නොවෙයි. මේ ලන්සුකරු සමග ගිවිසුම්ගත වීමෙන් පසු ලන්සු ලේඛන ලබා දී ඇති මාස 3ක කාලය තුල වාහන අංක තහඩු මුද්‍රණය කර සැපයීම ආරම්භ කිරීමට අසමත් වන්නේ නම් ගිවිසුම අවලංගු කර සැපයීම්කරුවන් ලියාපදිංචි කිරීමේ ක්‍රමවේදය ආරම්භ කරන්නත් අනුමැතිය ලබා ගත්තා. මේක අලුත් එකක් නොවෙයි. නමුත් ප්‍රසම්පාදන ක්‍රියාවලියේ පවතින තත්ත්වයක්. මිල ගණන් මගේ දැනුමේ හැටියට වැඩි වෙන්නේ නැහැ. මේ ඉදිරිපත් කරලා තියෙන ඒවා ගත්තාම. නමුත් මෙතනදී මේ ක්‍රියාවලිය කාර්යක්ෂම කිරීම සහ රජයට පසුගිය කාලයේදී ඇත්තට මේකෙන් ලැබිය යුතු ආදායම් ලැබුණේ නැහැ. සහ ජනතා මත අධික බරක් පටවලත් තිබෙනවා. ඒකෙන් රජයේ කොටස කියන එක ඉතාම අඩුවෙන් තමයි තිබුණේ. ඉතින් මේ සියලු දේවල් කරලා තමයි මේ ප්‍රසම්පාදන ක්‍රියාවලියෙන් මේ අය තෝරගෙන තිබෙන්නේ. ඉතින් අපිට සිද්ධ වෙන්නේ මේ ක්‍රියාවලිය සමාලෝචනය මේ පිළිබඳ අධීක්ෂණය කරන්න.